ගොඩක් අය හිතන්නේ Grok AI use කරන්න ඩොලර් 30ක් ගෙවන්න ඕනි කියලා. අද මම ස්මාර්ට් කෑෂ් සිංහල තුලින් ගෙනාවේ සත පහක්වත් වියදම් කරන්නේ නැතුව Grok AI එකෙන් වීඩියෝ ජෙනරේට් කරගන්න පුළුවන් සුපිරිම රහසක්. මේ වැඩේට අපි පාවිච්චි කරන්නේ geminigen.ai කියන වෙබ්සයිට් එක. ගොඩක් අය මේක දන්නේ නැහැ. මේ සයිට් එක හරහා අපිට Grok AI එකේ වීඩියෝ ජෙනරේෂන් පහසුකම සම්පූර්ණයෙන්ම නොමිලේ පාවිච්චි කරන්න අවස්ථාව දීලා තියෙනවා. ඔයාට තියෙන සයිට් එකට ගිහින් ඔයාට ඕනේ වීඩියෝ එක ගැන ලස්සන ප්‍රොම්ප්ට් එකක් දීලා ජෙනරේට් බොත්තම ඔබන එක විතරයි. හැබැයි ලිමිටේෂන්ස් තියෙනවා. මේකේ නොමිලේ දෙන නිසා අපිට හදන්න පුළුවන් උපරිම වීඩියෝ දිග තත්පර 6යි. ඒ වගේම රෙසලූෂන් එක, ඒ කියන්නේ ක්වොලිටි එක 480p විදිහට තමයි ලැබෙන්නේ. Full HD නෙමෙයි. දැන් මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේ වෙබ්සයිට් එකෙන් Grok use කරලා ෆ්‍රී වීඩියෝ හදන්නේ කියලා. මුලින්ම ඔයා මේ සයිට් එකට සයින් අප් වෙන්න. මම මගේ Google account එක යූස් කරලා සයින් අප් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මට ක්‍රෙඩිට් 40ක් ලැබුණා. හැබැයි මාරම දේ කියන්නේ අපිට Grok එකෙන් වීඩියෝ ජෙනරේට් කරන්න එක ක්‍රෙඩිට් එකක්වත් යන්නේ නෑ. මං දැන් ඒක පෙන්නන්නම්. මම මුලින්ම මේ ස්ටුඩියෝ කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ Grok select කරනවා. මේ සෙටින්ග්ස් මෙහෙම තියෙද්දි මම සරල ප්‍රොම්ප්ට් එකක් දෙනවා. මම මෙතන 9x16 select කරනවා. දැන් මම මුලින්ම ඔයාලට පෙන්නන්න රෙසලූෂන් එක 720p select කරනවා. ඩියුරේෂන් එක 10 සෙකන්ඩ් සිලෙක්ට් කරනවා. දැන් මම මේ ජෙනරේට් බොත්තම ක්ලික් කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් පොඩි මැසේජ් එකක් එනවා. ඒකෙන් කියන්නේ 720p quality එකට සහ 10 seconds video එකක් ජෙනරේට් කරගන්න ඕනේ නම් සබ්ස්ක්‍රිප්ෂන් එකක් බයි කරන්න ඕනේ කියලා. හරි. මම දැන් රෙසලූෂන් එක 480p select කරනවා. ඩියුරේෂන් එක 6 seconds select කරනවා. මේ බලන්න this generation will cost 0 credits. ඒ කියන්නේ අපිට එක ක්‍රෙඩිට් එකක්වත් යන්නේ නැහැ වීඩියෝ එක ජෙනරේට් කරගන්න. දැන් මම මේ ජෙනරේට් බොත්තම නැවත ක්ලික් කරනවා. මේ බලන්න අපේ වීඩියෝ එක ජෙනරේට් වෙනවා. මම දැන් මේක ඩවුන්ලෝඩ් කරගන්නවා. Hey, wait! Wait for me! Stop, please!